Hi, hello, welcome to SMA Plant Nursery, SMA Fruit Garden. අද ඔයාලට රුමානි අඹ ගැන තමයි ඔයාලට පෙන්වන්නේ. මේ හොඳ අස්වැන්නක් ලැබෙන, ඒ කියන්නේ සීසන් එකට අමතරව ආයෙත් ගෙඩි හැදෙන මේ වර්ගයක් මේක. මේකට ඇපල් අඹ කියලත් ඉන්දියාවේ කියනවා. මේක මේ ක්‍රීම් මැන්ගෝ කියලා තව නම් කියනවා. හරිම රහ අඹ වර්ගයක්. යාන්තම් ඇඹුල්, ඒක අමුවෙන් කන්න බෑ කොහොමත් ඇඹුල්. හොඳ රස. දැන් අපි මේ අඹ ගෙඩියක් කපලා බලමු මේ රුමානි අඹ එක කොහොමද තියෙන්නේ කියලා. මේ ගහෙන්ම ඉදිච්ච ගෙඩියක් තියෙනවා, අපි ඒක කපලා බලමු. මේ බලන්න මේ අඹ එක ඇතුලේ මේක සාමාන්‍යයෙන් රුමානි කියන්නේ චුට්ටක් ඇඹුල් සහිත අඹ ගෙඩියක් තමයි. හරිම රහයි. මේ ගහෙන්ම ඉදිච්ච හින්දා වෙන්න ඇති. ඇඹුල් එච්චරම නෑ. හොඳටම පෙන් රසයි. අපේ වල් අඹ වල සුවඳකුත් එනවා. මේ රුමානි අඹ පෙළ ඕන්නම් තියෙනවා අපේ වත්තේ මේ පෙළ තවානේ. ඕන වෙලාවකට අපිට කතා කරන්න. Thank you.